Hi travelers, welcome කියලා පිළිගන්නවා සියලු දෙනාව. ඉතින් අද මං ඇවිල්ලා ඉන්නේ සුන්දර ගම්මානය එකෝ රිසෝට් උත්සව ශාලාවට. ඉතින් ඉස්සෙල්ලා මං ස්තුතිවන්ත වෙනවා එකෝ රිසෝට් උත්සව ශාලාවේ කළමනාකාරතුමාට මේ අවස්ථාව අපිට ලබා දුන්න එක ගැන. ඉතින් අද මං කරන්න යන්නේ travel video එකක් නම් නෙවෙයි. අද මං කරන්න යන්නේ පොඩ වෙනස් video එකක්. ඉතින් අද මං කතා කරන්න යන්නේ CANON 250D DSLR cam එක ගැන. ඉතින් මම මේ කැමරා එක ගැන වීඩියෝ එකක් විශේෂයෙන්ම කරන්න හිතුවේ තාම සිංහල වීඩියෝ එකක් නෑ YouTube එකේ මේ කැම් එක ගැන. ඒ වගේම කියන්න ඕනේ මම මේ කැමරාව මිලදී ගත්තේ කැමරා LK එකෙන්. ඉතින් මේ දවස්වල ඒගොල්ලන්ගෙන් කැමරාවක් මිලදී ගන්නවා නම් විශේෂ ප්‍රොමෝෂන් එකක් යනවා. ඉතින් මම මේ ප්‍රොමෝෂන් එක ගැනත් ඉස්සරහට වීඩියෝ එකේදී කතා කරන්නම්. එහෙනම් අපි බලමු 250D එකේ අන්බොක්සිං එක. ඉතින් මෙතන පැකේජ් දෙකක් තියෙනවා කැමරාව සහ ට්‍රයිපොඩ් එක විදියට. මම කැමරා එක අන්බොක්සිං කරගන්න කලින් පොඩ්ඩක් මේ පැකේජ් දෙක ගැන කතා කරලා ඉන්නම්. ඉතින් මේ කැමරාව තියෙනවා. ඒ වගේම අපිට කැමරාව මිලදී ගැනීමේදී Bluetooth ස්පීකර් එකක් හම්බ වෙනවා. ඒ වගේම 16GB memory card එකක් එයාලා මේකට ලබා දෙනවා. ඒ වගේම lens pen එකක් ලබා දෙනවා. ඒ වගේම ට්‍රයිපොඩ් එක ගැන කතා කරද්දී කැමරා බෑග් එකක්, ඒ වගේම optical cleaning set එක සහ 16GB memory card එකක් ලබා දෙනවා. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ට්‍රයිපොඩ් එක තනියම මිලදී ගන්නට වඩා මේ පැක් එකම මිලදී ගන්න කියලා. කැමරාව ගැන තවදුරටත් කතා කරනවා නම් මෙගාපික්සල් 24.1ක cmos processor එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ෆොටෝස් වලදී අපිට ISO range එක 25600 දක්වාත්, වීඩියෝස් වලදී 12800 දක්වාත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මම හරියම කැමති මේකේ තියෙන ෆ්ලිප් ස්ක්‍රීන් එකට. ඉතින් ඔයාලා travel කරන කෙනෙක් නම් vlogging කරන කෙනෙක් නම් ගොඩක් ලොකු පහසුකමක් තමයි මේ rotatable display එක. ඉතින් ඔයාලා photography කරන්න හිතන් ඉන්නවා නම් professional මට්ටමින් මේකෙන් ගොඩක් හොඳට photos ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කියන්න අපිට මේකෙන් 4K videos record කරගැනීමේ පහසුකම තියෙනවා. මේ කැමරාවටම එන inbuilt Wi-Fi සහ Bluetooth නිසා live photos capture කරගැනීමේ හැකියාව සහ ඔයාලගේ phone එකටම photos සහ videos download කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේ කැමරාව මම unboxing කරගන්නම්. ඔයාලා බලා ගන්න පුළුවන් සුපුරුදු පරිදිම ඉස්සෙල්ලාම අපිට දක්නට ලැබෙන්නේ manual book එක. ඉතින් මේක මම පොඩ්ඩක් පැත්තකින් තියන්නම්. ඊළඟට මම ගන්නම් charger එක. ඉතින් මේ charger එකෙන් පුළුවන් එක බැටරිය charge කරන්න. ඉතින් මේ බැටරි 3ක් charge කරගන්න පුළුවන් charging pack එකත් වෙනම අපිට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් අපි බලමු කැමරාව කොහොමද කියලා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් හොඳ මට්ටමේ build quality එකක් තියෙනවා. කැමරාව පොඩ්ඩක් පැත්තකින් තියාගන්නම්. ඊළඟට මම ගන්නවා lens එක. ඉතින් මේක තමයි කැමරාවට හම් වෙන 1855mm kit lens එක. අපිට පුළුවන් මේක මෝඩ් එක මාරු කරගන්න auto focus සහ manual focus වලට. ඉතින් ඔයාලා විශේෂයෙන්ම දැනගන්න ඕන කාරණයක් තමයි කැමරාව මිලදී ගත්තට පස්සේ ඉතින් මේ kit lens එක අයින් කරලා වෙනම හොඳ professional lens එකක් ගන්නවා නම් ඔයාලගේ photos ඉතාමත් ගොඩක් හොඳ quality එකකින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම බැටරි එක තියෙනවා. ඉතින් මේකට ලබා දෙන එක බැටරියයි අපිට පුළුවන් තව බැටරිස් වෙනමත් මිලදී ගන්න. ඒ වගේම පුරුදු පරිදි කැමරාවට එන ස්ට්‍රැප් එකක් තියෙනවා. ඉතින් දැන් මම බැටරිය දාගන්නම් කැමරාවට. බැටරිය දාගන්න මේ පිටිපස්සේ කෑල්ල මෙතනින් පොඩ්ඩක් ස්ලිප් කරලා තමයි බැටරිය දාගන්න තියෙන්නේ. ඉතින් මම මෙමරි කාඩ් එකත් මේ විදිහට දාගන්න. මේක තමයි කැමරාවට free දුන්න මෙමරි කාඩ් එක 16GB මෙමරි කාඩ් එක. ඉතින් දැන් අපි බලමු කැමරාවට lens එකක් දාගෙන. ඉතින් මේ විදිහට කැමරාවේ කප් එක අයින් කරලා lens එකේ තියෙනවා ඉස්සරහා පිටිපස්සේ lens කප් එකක්. ඉතින් මේ දෙකත් මේ විදිහට මම අයින් කරගන්නම්. සුදු ඩොට් එකක්. එතකොට මේ lens එකේ තියෙන සුදු ඩොට් එකක්. ඒ දෙක එකට තියලා දකුණු පැත්තට කරකවලා තමයි lens එක අපිට fit කරගන්න පුළුවන්. ඒ වගේම lens එක ගලවද්දිත් මෙතන තියෙන මේ බටන් එක, ඒ බටන් එක ඔබලා වම් පැත්තට කරකවලා lens එක පහසුවෙන්ම ගලව ගන්නත් පුළුවන්. හරි දැන් මම කැමරාව on කරගන්නම්. ඉතින් මම කලින් කිව්වා අපිට මේකේ තියෙන 360 rotatable display එකක්. ඉතින් ඔයාලා vlogging කරන කෙනෙක් නම් ඒ වගේම traveling කරන කෙනෙක් නම් selfie video එකක් ගැනීමේදීත් අපිට ගොඩක් ලොකු පහසුකමක් තියෙනවා මේ rotatable display එක නිසා. ඉතින් මෙතනින් තමයි අපිට auto, manual, ඒ වගේම portrait ආදී ලෙස ලා ගන්න පුළුවන්. ඒ වගේම මේ kit lens එකේ auto focus සහ manual focus එක තියෙනවා. අපිට ඒක එතනින් අවශ්‍ය පරිදි වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් මම පොඩ්ඩක් කතා කරන්න මේ කැමරාවේ shutter එක සහ aperture එක ගැන. අපිට මේ උඩින් තියෙන රවුම විතරක් කරකවලා aperture එක වෙනස් කරගැනීමේ හැකියාව සහ මේ රවුමයි මේ බටන් එකයි එකට ඔබාගෙන කරකවද්දී
ෂට් එකත් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට පුළුවන් HDMI කේබල් එකක් ගහන්න, ඒ වගේම data කේබල් එකක් ගහන්න. ඉතින් chip එක ගලවන්න නැතුව data කේබල් එක කරා ලේසියෙන්ම ෆොටෝ සහ වීඩියෝස් ඔයාගේ කම්පියුටර් එකට දාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතනින් වෙනම portable mic එකක් ඉන් කරන්න. මම ඔයාලට කිව්වා මේ කැමරාව ගත්තේ කොහෙන්ද, ඒ වගේම මේ කැමරාව ගැන විස්තර. ඉතින් මම මේ වීඩියෝ එක අවසන් කරන්න තමයි යන්නේ. අවසානයට කලින් අපි බලමු මේ කැමරාවෙන් ගත්ත ෆොටෝස් සහ වීඩියෝස් වල අවුට්පුට් එක කොහොමද කියලා. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on.